ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ 𝐻𝐻 එකත් එක්ක. අද මම අරගෙන ආවේ YouTube channel එකක් මේ විදිහට කරගෙන යන. එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න හිතන් ඉන්න කෙනෙක්ට ගොඩක් දුරට එන්න පුළුවන් ප්‍රශ්නයකට විසඳුමක් ගැන කතා කරන්න. මේ ප්‍රශ්නේ තමයි ඔයාලගේ channel එක search list එකේ පෙන්වන්නේ නැති එක. ඉතින් ඇයි මේ විදිහට ඔයාගේ channel එක search list එකේ පෙන්වන්නේ නැත්තේ? ඉතින් මේකට ඔයාලා මොනවද කරන්න ඕනේ? මෙන්න මේ වගේ දේවල් කීපයක් ගැන අපි අද වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් යමු වීඩියෝ එකට. වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යයෙන්ම subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. ඉතින් මේ වෙනකොටත් YouTube channel එකක් කරගෙන යන. එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න හිතන් ඉන්න කෙනෙක්ට එන්න පුළුවන් ප්‍රශ්නයක් තමයි තමන්ගේ channel එක search list එකේ පෙන්වන්න නැතිවීම. ඉතින් මේකට බලපාන කරුණු කීපයක් තියෙනවා. එක කාරණාවක් තමයි ඔයා channel එක හදලා මේ වෙනකොට කොච්චර වෙලාවක් ගත වෙලා තියෙනවද කියන එක. ඒ වගේම ඔයා channel එකට දාපු නම, ඒ වගේම channel එකට දාලා තියෙන keywords. ඉතින් ඊළඟ කාරණාව තමයි ඔයාගේ channel එක verify කරලාද නැද්ද කියන එක. ඉතින් අපි මේ කරුණු කීපය ගැන වෙන වෙනම සලකා බලමු. පළවෙනි කාරණාව තමයි ඔයාගේ channel එකට දාන නම. ඉතින් ඔයා channel එකට නමක් දාද්දි පොඩ්ඩක් හොයලා බලන්න ඒ නමින් තව channels තියෙනවද කියලා. ඉතින් ඔයා දාන්න හිතන් ඉන්න නමින්ම තව channels තියෙනවා නම් ඒ මීට කලින් හදපු ඔයාට වඩා subscribe වැඩි, ඔයාට වඩා reach එක වැඩි channel එක තමයි search list එකේ උඩින්ම පෙන්වන්නේ. සමහර විට ඔයා වෙන අය දාලා තියෙන නමක් channel එකට දැම්මොත් එහෙම ඔයාගේ channel එක search list එකේ පෙන්වන්නෙම නැති වෙන්න පුළුවන්. මේ හින්දා හැමතිස්සෙම channel එකට නමක් තෝරද්දි ඔයාටම ආවේනික වෙච්ච මේ වෙනකන් කවුරුත් දාලා නැති නමක් ඒ channel එකට දාන්න මතක තියාගන්න. ඉතින් මෙතනදී බලපාන දෙවැනි කාරණාව තමයි ඔයාගේ channel එකට දාලා තියෙන keywords. ඔයාට පුළුවන් මේ keywords ටික බලා ගන්න ඔයාගේ channel එකේ channel icon එක උඩ click කරලා YouTube Studio කියන එකට ගිහිල්ලා මේ YouTube Studio එකේ යටම තියෙනවා settings කියලා එකක්. මෙන්න මේ settings කියන එකට ගියාට පස්සේ ඔයාට මේ දෙවෙනියට බලා ගන්න පුළුවන් channel කියලා එකක්. මෙන්න මේ channel කියන එකේ ඔයාට පේනවා යටම ඔයා channel එකට දාලා තියෙන keywords ටික මොනවද කියලා. ඉතින් මෙතෙන්ට ඔයා keywords මොනවද දාලා නැත්නම් ඔයාගේ channel එකේ content වලට අදාළ keywords ටිකක් මෙතෙන්ට දාගන්න. ඉතින් මේ වගේම මේ keywords ගොඩට ඔයාගේ channel එකේ නමත් දාන්න අමතක කරන්න එපා. උදාහරණයක් විදිහට මගේ channel එකේ නම 𝐻𝐻. ඉතින් මම මගේ keyword විදිහට මේ 𝐻𝐻 කියන එක දාලා තියෙනවා. මේක space ඇතුව space නැතුව ඒ වගේම simple capital වගේ කීප විදිහකින් දාගන්න අමතක කරන්න එපා. ඒ වගේම තුන්වෙනි කාරණේ තමයි මේකට බලපාන ඔයා channel එක හදලා කොච්චර වෙලාවක් ගත වුණාද කියන එක. මේකේදී ඔයා channel එකේ නම වෙනස් කරත් මෙන්න මේ කාරණාව අනිවාර්යයෙන්ම බලපාන ඔයාගේ channel එක search list එකේ පෙන්නනවද නැද්ද කියන එකට. ඔයා channel එක හදලා පැය 24ක් දින කිහිපයක් අතර කාලයක් යනවා YouTube servers වල ඔයාගේ මේ නම update වෙන්න. ඉතින් මේ කාලය අතරතුර ඔයාගේ channel එක ඔයා කොච්චර search කරත් ඒක search list එකේ පෙන්නන්න නැති වෙන්න පුළුවන්. ඒ හින්දා ඔයා ටික වෙලාවක් බලන් ඉන්න. පැය 24ක් දවස් දෙකක් මෙන්න මේ වගේතර කාලයක් පොඩ්ඩක් බලන්න. අනිවාර්යයෙන්ම ඔයා වෙන අය දාපු නමක් දැම්මේ නැත්නම් ඔයා හරි keywords ටික දැම්මම ඔයාගේ channel එක අනිවාර්යයෙන්ම search list එකේ මෙන්න මේ කාලය අතරතුර පෙන්නයි. ඔයාගේ channel එක තාමත් search list එකේ පෙන්නන්නේ නැත්නම් ඔයාගේ channel එක verify කරලාද තියෙන්නේ නැද්ද කියන එක ඒකට හේතුවක් වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේක බලා ගන්න පුළුවන් කලින් වගේම ඔයාගේ YouTube Studio එකට ගිහිල්ලා ඒකේ settings වලට ගිහිල්ලා settings යටතේ තියෙන channel කියන එකට ගියාම ඒ යටතේ තියෙනවා feature eligibility කියලා එකක්. මෙන්න මේක උඩ click කරාම ඔයාලට පුළුවන් යට බලා ගන්න features that require phone verification කියලා. ඉතින් මෙන්න මේක enable වෙලා නම් තියෙන්නේ ඔයාගේ channel එක verify කරලා තියෙන්නේ. හැබැයි මෙතන enable වෙලා නැත්නම් ඔයාගේ phone number එක දීලා ඔයාගේ channel එක verify කරගන්න ඕන. ඉතින් මේ කරුණු කාරණා ඔක්කොම සම්පූර්ණ කරගත්තට පස්සේ අනිවාර්යයෙන්ම ඔයාගේ channel එක search list එකේ පෙන්නයි. අනිවාර්යයෙන්ම ඔයා channel එකක් හදද්දි ඔයා මුලින්ම හොයලා බලන්න ඒ නමින් තව channel තියෙනවද කියලා. ඊට පස්සේ හොඳ keyword ටිකක් දාන්න. ඊට පස්සේ ඔයා පොඩ්ඩක් ඉන්න. පැය 24ක් දවස් දෙකක් අතර කාලයක් ඉන්න. මොකද මේ නම අප්ඩේට් වෙන්න ඕන සර්වර් එකේ. ඒත් නැත්නම් ඔයාගේ channel එක verify කරන්න. ඉතින් මේ කාරණා ටික අනිවාර්යෙන් පිළිවෙලට ඔයා කරගෙන යද්දි ඔයාගේ channel එක search list එකේ අනිවාර්යෙන්ම පෙන්නයි. ඉතින් මම හිතනවා ඔයාලට ඔයාලගේ ප්‍රශ්නෙට උත්තරයක් හම්බ වෙන්නේ නැති කියලා. මේ වගේ තවත් වීඩියෝස් ඉස්සරහට බලන්න කැමති නම් අනිවාර්යෙන් මගේ channel එක subscribe කරලා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගැන ඔයාගේ අදහස්, ඒ වගේම මේකට බලපාන්න පුළුවන් තව හේතු හැම ඔයාලා දන්නවනම් ඒවා comment section එකේ දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් තව කෙනෙක්ට බලන්න මේ වීඩියෝ එක share කරන්න කියන ගම මම මේ වීඩියෝ එක නවත්තන්නම්.
හැමෝටම ජය වේවා.